Hello guys, welcome back. මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට ඔය විනයක් වෙලා තිබ්බ ඔයාලා ඔය ෂෝට් බලන එක කොහොමද නැති කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාට YouTube එකට ගියපුවාම ඔයාට ෂෝට් එනවා. ඒක ඇත්තටම වදයක්. මේ ෂෝට් තියෙන්නේ ඕක ගත්තොත් ලොකු වදයක් නේ. චිල් එකේ අඳින්න නම්. ඕක කොහොමද නවත්තගන්නේ කියලා තමයි දැන් බලන්න යන්නේ. ඒකට අපිට පොඩිම පොඩි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඒ ඇප් එකේ නම තමා No Short. අර තියෙන්නේ No Short කියලා. ඔයාලට Play Store එකට ගිහිල්ලා සර්ච් බාර් එකට ගිහිල්ලා No Short කියලා ඒ ඇප් එක සර්ච් කරලා ගන්න පුළුවන්. මම ඒක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පොඩි ඇඩ් එකක් දෙකක් ප්ලේ වෙයි. ඒත් ගණන් ගන්න එපා. කන්ටිනියු දීලා මේ මෙන්න මේක ඔබන්න ඕනේ. ඔයාලා සමහරක් වෙලාවට මේක මේ විදිහට ඇක්ටිවේට් වෙලා නැතුව තියෙනවා. ඒක ඔයාලට ඇක්ටිවේට් කරගත්තා නම් ඔයාගේ වැඩේ හරි. දැන් YouTube එකට යන්න. දැන් ගිහිල්ලා බලමු. පේනව නේද? ඉගෙන ගන්න ළමයිට එහෙම මේ ගොඩක් වටිනවා. ස්තුතියි.